නිකන් හිතන්න මේ වගේ උස ගෑණියෙකුට මං උම්මා එකක් දුන්නොත් බඩට ටිකක් පල්ලෙහා ඉන්නේ වදින්නේද? ඉතින් එච්චරට උසයි. ඒ ඔව් ඒ හරියට වදිනකොට ඉවස ගන්නත් අමාරුයි. වෙන මොනවද ප්‍රශ්න, වෙන මොනවද තමයි? වෙන ප්‍රශ්න කියන්නේ සර්, යාළු වෙලා ඉන්න කාලේ සර් අපි මේ චිත්‍රපටයක් බලන්න බස් වෝල්ට් එකේ හිටගෙන ඉන්නකොට මේකි මට කියනවා අනේ සෙනවි කොණ්ඩේ කට්ට ගැලවුණා කියලා. ගෑනු ළමයි කොණ්ඩේ කට්ට. ගෑනු ළමයාගේ. ඉතින්? මං කිව්වා අවුලක් නෑ අවුලක් නෑ ඔහොම යන්න. නෑ ගහන්නමයි කියනවා. කට්ට ගහන්න. කට්ට ගහන්න. මේකි බෑම ගහන්න ගහන්න කියනවනේ. මං කොහොමද සර් ගහන්නේ? ඉතින් ඔය සම්සරි ඉතින් ගෑනු ළමයාට පොඩ්ඩක් දෙකට නැවෙන්න කියලා කට්ට ගහන්න තිබ්බනේ. මොකද්ද සර්? ඒ ගෑනු ළමයාට පොඩ්ඩක් මෙහෙම දෙකට නැවෙන්න කියලා කට්ට ගහන්න තිබ්බනේ. අනේ බලන්න මේ යුනිෆෝම් ඇඳපු නිලධාරියෙක් කියන කතා. මොකද්ද? වගකිව යුතු නිලධාරි ගෑණියෙක්ව දෙකට නමලා පිරිමියෙක් කට්ට ගහනවා. මේක රටේ එළිය බලන් ඉන්න පුළුවන් දර්ශනයද? ඈ? චි මොන කැත කතාවද සර් කියන්නේ? හරි හරි. ඉතින් තමුසෙට ඒක මස්සිනාට පැහැදිලි කරලා කියන්න තිබ්බනේ. කිව්වට මූ විශ්වාස කරන්නේ නෑ නේද? ඌ මොකද කියන්නේ? ඌ අහනවා එතකොට කෙල්ලගේ බඩේ ඉන්න දරුවට තාත්තා වෙන්නේ කවුද? ඈ? ඔව් එහෙම අහනවා. යකෝ කෙල්ලට බබෙක් හම්බෙන්න ඉන්නවද? ඉන්නවා මං හිතන්නේ. තමුසෙගෙන්ද? මගෙන් වෙන්නේ නැති මං හිතන්නේ. ඈ යකෝ. එතකොට දැන් උඹට ඔය උස ප්‍රායෝගික ප්‍රශ්න ගැටලු මුකුත් මතු වුණේ නැද්ද එතකොට? නෑ ඒ මං කිව්වේ සර් හිටගෙන ඉන්නකොටනේ. ඇල වුණාම අවුලක් නෑ. ඇයි සර් අර මොරටුවේ කතාව අහලා නැද්ද? මොකද්ද? මොරටුවේ කතාව. මං අහලා. ඕනම කඳක් ඉරන්නේ හරහා දාලා කියලා. ඇත්ත ඇත්ත.